ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් අරගෙන අවිල්ලා තියෙනවා තවත් එක මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේමයි බෙල් අයිකන් එක ක්ලික් කරලා තියන්න. channel එකේ අලුත් අප්ඩේට්ස් එතකොට ඔයාට මිස් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයා අලුතෙන්ම නම් අපේ channel එක බලන්නේ අපේ පරණ වීඩියෝස් ටිකත් බලන්න. ඔයාට ඉගෙන ගන්න දේවල් ගොඩක් ඇති කියන විශ්වාසය මට තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම අපේ අනිත් වීඩියෝස් ටිකත් බලන්න. ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක හොඳයි නම් ෂෙයා කරන්න කියලාත් ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් මම මුලින්ම කිව්වා වගේ අද අපි කරන්නේ මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ගොඩක් අය අහන දෙයක් තමයි ඩොලර් 10ක වගේ account එකක් අප් කරන්න මොකක්ද හොඳ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක. ගොඩක් අය මැසේජ් කරලා අහන දෙයක්. ඉතින් ඩොලර් 10ක වගේ පොඩි account එකක් ඇත්තටම ගියොත් අප් කරන්න නම් මිනි ට්‍රේඩින් තමයි කරන්න ඕනේ හොඳම ට්‍රේඩින් මෙතඩ් එක. මොකද ටික් ට්‍රේඩින් කරද්දී අපි දන්නවා ටික් ට්‍රේඩින් වල හැටි මාටින්ගේල් ලෙවල්ස් කිහිපයක් ඉස්සරහට යන්න සිද්ධ වෙනවා. ඉතින් එහෙම යන්න ඔයාගේ account එකේ සල්ලි නැති වුණොත් මොකද වෙන්නේ? ඔයාගේ account එක වොෂ් වෙනවා. ඒ නිසා ඩොලර් 10ක 20ක අඩුම 50ක්වත් නැත්තම් ටික් ට්‍රේඩින් කරන්න නැතුව මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි ටිකක් කරගෙන යන්න ඔයාට හෙමින් ඔයාගේ account එක ඉස්සරහට grow කරන්න පුළුවන්. ඉතින් ඩොලර් 50ට අඩු account එකක් ඔයාලට තියෙනවා නම් මම රෙකමන්ඩ් කරන්නේ මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජිස්. මොකද මම ආපහු කියන්නම් ටික් වල වෙන වැරද්දක් නිසා නෙවෙයි ටික් වල මාටින්ගේල් ලෙවල්ස් වැඩිපුර යනවා. මේක අපි දන්නවා. අපි කරන දේ ගැන මොනවද වෙන්නේ කියන දේ ගැන අපි අවධානයෙන් ඉන්න ඕනේ. අපේ ඔළුවේ තියෙන. ඉතින් මාටින්ගේල් ලෙවල්ස් කීපයක් ගියොත් ඔයාගේ account එක වොෂ් වෙනවා. පොඩි account එකක් වාට තිබ්බොත්. ඩොලර් 50ක වගේ account එකක් තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. හරි. කතා නැතුව අපි යමු අද අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට. මේකෙදි ඔයාට කැමති මාකට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මෙතනදී මගේ සුපුරුදු මාකට් එක volatility 100 index එක සිලෙක්ට් කරගන්නවා. ට්‍රේඩින් මෙතඩ් එක විදිහට අපි මෙතනදී rise fall කියන ට්‍රේඩින් මෙතඩ් එක තමයි සිලෙක්ට් කරගන්නේ. ඩියුරේෂන් එක අපි මෙතනදී 5 minute තමයි ට්‍රේඩ් එක ගන්නෙ. 5 minute ට්‍රේඩ් එක තමයි දාන්නේ. ස්ටේක් එක ඔයා දන්නවා හරියට බලලා කල්පනා කරලා ගන්න. මොකද මේ ස්ටේක් එක තමයි ලොස් වෙන්නේ. ඔයාගේ account එක නෙවෙයි ලොස් වෙන්නේ. හරි. දැන් මේ ඔයා 50ක account එකක් තියාගෙන 10න් ට්‍රේඩ් එකක් දානවා නම් ඔයා හිතන්න ඕනේ මේ 10 ලොස් වුණොත් කොහොමද මම ඒක රිකවර් කරන්නේ? ඊළඟට 20ෙන් දාන්න ඕනේ. හරි. 20 එකත් ලොස් වුණොත් එතනම ට්‍රේඩ් දෙකෙන් ඔයාගේ account එකේ ඩොලර් 30ක් ලොස්. එතකොට 10න් දාලා හරියනවද? නෑ. එතකොට ඔයා 10න් දාන්නේ. අන්න ඒ වගේ කල්පනා කරලා ස්ටේක් එක දාගන්න. hello equals කියන එකේ ටික් එකක් ඔයා දාලා තියාගන්න. මේක ඔයාට වැදගත් වෙයි. අමතරව වින් කරන්න chance එකක් මෙයා දෙනවා. මේක මොකක්ද කියලා මම අපේ කලින් වීඩියෝස් වල ඔයාලට එක්ස්ප්ලেইন කරලා තියෙනවා. හරි. මේ විදිහට ඔයා settings ටික හදාගත්තට පස්සේ ඔයා එන්න ඕනේ ට්‍රේඩින් view කියන platform එකට. ඉතින් ට්‍රේඩින් view එකට යන්නේ කොහොමද කියලා මම description එකේ දාලා තියෙනවා link එක. ඔයාට පුළුවන් එතනින් ගිහිල්ලා ඒක bookmark කරලා තියාගන්න. එහෙම නැත්නම් ඔයාට සැරින් සැරේ එකෙන් යන්න වෙනවා. ඒ නිසා ඒක bookmark කරලා තියාගන්න. හරි. අපි යන් ට්‍රේඩින් view එකට. මම මෙතනින් Deriv එකේ ට්‍රේඩින් view platform එක open කරගන්නවා. ඊට පස්සේ මම මෙතනින් select කරගත්තේ volatility 100 index එක. මම මෙතනින් volatility 100 index එක select කරගන්නවා. මෙතන දැන් select වෙලා තියෙන්නේ volatility 25 index එක. මම මෙතන 25 කියන තැන click කරලා 100 type කරලා Deriv කියන category එකේ volatility 100 index එක select කරගන්නවා. අපි දාන්නේ 5 minute trade එකක්. ඒ නිසා මම මෙතනදී බලන්නේ 1 minute candles. ඒ නිසා මම මෙතන candle duration එක 1 minute වලට මාරු කරගන්නවා. ඔන්න අපිට තියෙනවා volatility 100 index එකේ 1 minute candle chart එක. දැන් අපි අපේ indicators ටික මේකට add කරගන්නයි යන්නේ. ඔයා එන්න මුලින්ම indicators වලට. ඔයාට පුළුවන් මෙතන click කරලා indicators වලට ඇවිල්ලා මුලින්ම set කරන්න EMA කියලා. EMA කියලා search කරාම ඔයාට බලා ගන්න පුළුවන් උඩින්ම තියෙනවා moving average exponential කියන indicator එක. ඔයා මෙන්න මේ indicator එක උඩ click කරන්න. ඔන්න අපි අපේ indicator එකේ add කරගත්තා. දැන් අපි මේකේ settings ටික වෙනස් කරන්නයි යන්නේ. ඔයා එන්න settings වලට.
ඇවිල්ලා මෙතන length කියන තැන ඔයා දාගන්න ඕනේ 200ක් විදිහට. ඊළඟට style වලට එන්න ඇවිල්ලා මෙන්න මේ color එක click කරන්න. click කරලා මෙතන thickness එක මෙන්න මේ දෙවෙනි එකට දාගන්න. දාලා OK button එක click කරන්න. හරි. ඔන්න දැන් ඔයාට මේ indicator එක add වෙලා තියෙනවා. පේනවා නිල් පාට line එකක් විදිහට. මේ moving average එකේ length එක 200යි. එහෙම නැත්නම් period එක 200යි. මේකට කියන නම exponential moving average EMA. එහෙනම් අපි දැන් මේකට කියන නම තමයි 200 EMA. ඉතින් මේ 200 EMA ගොඩක් වෙලාට පාවිච්චි කරන්නේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එකක් බලා ගන්න. කොහොමද මේකේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එකක් බලා ගන්න? ඔයාලා දන්නවා. 200 EMA එක මෙන්න මෙහෙම තියෙනවා. candles ටික හැදිලා තියෙන්නේ මෙන්න මේ උඩින්. 200 EMA එකට වඩා candles ඉහළින් හැදෙනවා නම් අපි කියනවා මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් කියලා. එහෙනම් මේ වෙලාවේදී අපි කියනවා මාකට් එක මේ වෙලාවේ තියෙන අප් ට්‍රෙන්ඩ් එක මේ වෙලාවේදී අපි ගන්නෙ higher trades විතරයි. lower trades ගන්නෙ නෑ. හරි higher trades විතරයි ගන්නෙ. ඊළඟට උඩින් තියෙනවා නම් අපි කියනවා අප් ට්‍රෙන්ඩ් එකක් higher trades විතරයි ගන්නෙ. පහළින් තියෙනවා නම් අපි කියනවා මොකද්ද? ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා කියනවා. හරි ඔන්න මේ ටික අප් ට්‍රෙන්ඩ් එකක් ගිහිල්ලා තියෙනවා. හරි මෙතන ආයේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. මේ වගේ වට කියනවා අපි ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා. එතකොට මෙන්න මේ වගේ 200 DM එකට වඩා පහළින් කැනල්ස් හැදෙනවා නම් ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියනවා. ඒ වගේම ඔයාට ගන්න වෙන්නේ lower trades. එහෙම නැත්නම් fall trades විතරයි. හරි higher trades ගන්න බෑ. එහෙනම් මේ වගේ වෙලාවට higher trades වල entry ආවට අපි ඒව ගන්නෙ නැහැ. හරි එහෙනම් ඔන්න ඔය විදිහට තමයි මේ moving average එකත් එක්ක down trend එකක් අඳුරගන්නේ. හරි. ආයෙ බලමු අපි අපේ දෙවෙනි ඉන්ඩිකේටර් එක ඇඩ් කරන්නේ කොහොමද කියලා. ඔයා එන්න ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න SQP කියලා. SUP කියලා සර්ච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් super trend කියන ඉන්ඩිකේටර් එක. ඔයා මෙන්න මේ ඉන්ඩිකේටර් එක උඩ ඇඩ් කරන්න. හරි. ඔයාට පේනවා මේ super trend කියන ඉන්ඩිකේටර් එක කොළ පාට රතු පාට ලයින් එකකින් තමයි පෙන්වන්නේ. හරි. මේ කොළ පාට ලයින් එකක් පෙන්වනවා කියලා කියන්නේ. දැන් මෙන්න මේ හරිය ගත්තොත් කොළ පාටින් තමයි පෙන්වන්නේ ඉන්ඩිකේටර් එක. බලන්න කොළ පාටින් පෙන්වද්දි මාකට් එකට මොකද වෙලා තියෙන්නේ? මාකට් එක ඉහළට ගමන් කරලා තියෙනවා. එහෙම නැත්නම් අපි කියනවා මාකට් එක අප් වෙනවා කියලා. ඒ වගේම තමයි මෙන්න මේ වගේ රතු පාටින් පෙන්වද්දී අපි කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. හරි මාකට් එක පහළට ගමන් කරනවා කියලා කියනවා. කොළ පාටින් පෙන්වනවා නම් මාකට් එක අප් වෙනවා කියලා කියනවා. ඔන්න දැන් සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එකකින් මාකට් එකේ මොකද වෙන්නේ කියන දේ පෙන්වන විදිහත් ඔයා දන්නවා. ඊළඟට අපේ තුන්වෙනි ඉන්ඩිකේටර් එක. ඔයා එන්න ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න MACD කියලා. MACD කියලා සර්ච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් MACD කියන ඉන්ඩිකේටර් එක. MACD ඉන්ඩිකේටර් එක තමයි මෙතනදී අපි පාවිච්චි කරන අනිත් ඉන්ඩිකේටර් එක. ඔයාට පේනවා ඇති මේ MACD ඉන්ඩිකේටර් එකේ මේ හිස්ටෝග්‍රෑම් වෙනම තියෙනවා. මම හිස්ටෝග්‍රෑම් වලින් නැතිව මෙන්න මේ MACD ලයින් එකකිනුයි සිග්නල් ලයින් එකකිනුයි මේක බලන හැටි කියලා දෙන්නම්. මේ දෙකම එකම විදිහට තමයි වෙන්නේ. හරි. දැන් මෙතනදී අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ නිල් පාටයි රතු පාටයි ලයින් දෙක. ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට ඇවිල්ලා නිලුයි රතුයි ලයින් දෙක එකට ක්‍රොස් වෙනවා. හරි. මෙන්න මෙතන මොකද වෙලා තියෙන්නේ? මෙතන එකට ක්‍රොස් වෙනවා. අන්නේ ක්‍රොසින් එකෙන් රතු පාට ලයින් එක ඉහළට එනවා නම් අපි කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. හරි රතු පාට ලයින් එක උඩට එනවා නම් මාකට් එක ඩවුන් වෙනවා කියලා කියනවා. ඒ වගේම තමයි මෙන්න මේ වගේ නිල් පාට ලයින් එක උඩට එනවා නම් අපි කියනවා මාකට් එක මොනවා වෙනවා කියලාද? මාකට් එක අප් වෙනවා කියලා. නිල් පාට ලයින් එකට එනවා නම් මාකට් එක අප් වෙනවා. රතු පාට ලයින් එකට එනවා නම් මාකට් එක ඩවුන් වෙනවා.
ඔන්න ඔක තමයි අපි මෙතනදී බලන්නේ. හරි. දැන් අපි ඉන්ඩිකේටර්ස් තුනක් ඇඩ් කරගත්තා. මේ ඉන්ඩිකේටර්ස් තුනෙන්ම වෙන්නේ මොනවද කියන දේ දැන් ඔයා දන්නවා. හරි. ඔන්න අපි ඉන්ඩිකේටර්ස් තුනම දාගෙන ඉවරයි. දැන් අපි යන්නේ මේ ඉන්ඩිකේටර් එක settings පොඩ්ඩක් වෙනස් කරගන්න. අපි මේ දේ වෙනස් කරගන්නේ මෙන්න මේ super trend කියන ඉන්ඩිකේටර් එකේ settings ටික. ඔයාලට පුළුවන් මෙන්න මේ ඉන්ඩිකේටර් එක උඩ double click කරලා මේකේ settings වලට යන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා super trend කියන ඉන්ඩිකේටර් එක මෙන්න මෙතනින් මේකේ settings වලට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයා එන්න මේකේ input වලට. input වලට ඇවිල්ලා length එක මේ විදිහටම තියලා මෙන්න මේ factor කියන එක ඔයා දාගන්න දෙකට. ඊට පස්සේ okay බටන් එක ක්ලික් කරන්න. හරි. දැන් අපි අපේ වැඩ ටික සේරම ඉවරයි. දැන් තියෙන්නේ trade වලට enter වෙන්න. හරි. අපි බලමු මේකේ කොහොමද trades වලට enter වෙන්නේ කියලා. මම මේකේ entry point එකක් ආපු තැනක් ගන්නම්. හරි. ඔන්න තියෙනවා lower trade එකක් ගත්ත තැනක්. හරි. මෙතන මොකද වෙලා තියෙන්නේ? කොහොමද මේක බලන්නේ? දැන් ඔයා දන්නවා. හරි. පළවෙනි confirmation එක තමයි MACD කියන ඉන්ඩිකේටර් එක. හරි. ඔන්න ඔයා බලාගෙන ඉන්නවා MACD එකේ නිලුයි රතුයි ලයින් දෙක ක්‍රොස් වෙනවා. ඒ වගේම තමයි රතු පාට ලයින් එක තමයි ඉහළට එන්නේ. ඒ වගේමයි මෙතන තියෙන හිස්ටෝග්‍රෑම් වලට පේනවා ඇති පහළට හැදෙන්න පටන් ගන්නවා. එහෙනම් ඒ කියන්නේ මාකට් එක ඩවුන් වෙනවා කියලා. ඊළඟට ඔයා බලනවා සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එක පෙන්වන්නේ මොන පාටින්ද කියලා. දැන් මේ වෙලාවේ මොන පාටින්ද පෙන්නලා තියෙන්නේ? රතු පාටින් තමයි පෙන්නලා තියෙන්නේ. රතු පාටින් පෙන්නනවා නම් එකෙන් කියවෙන්නේ මොකද්ද? මාකට් එක ඩවුන් වෙනවා කියලා. ඊළඟට ඔයා බලනවා මේ වෙලාවේ කැන්ඩල්ස් හැදිලා තියෙන්නේ කොහෙන්ද? කැන්ඩල්ස් හැදිලා තියෙන්නේ අපේ 200 EMA එකට වඩා පහළින්. එහෙනම් ඒකෙන් කියවෙන්නේ මොකක්ද? ඒකෙන් කියවෙන්නේ මාකට් එක ඩවුන් වෙනවා කියලා. එහෙනම් MACD එකක් කියනවා ඩවුන්, සුපර් ට්‍රෙන්ඩ් එකක් කියනවා ඩවුන්, EMA එකක් කියනවා ඩවුන්. එහෙනම් මොකද කරන්නේ? ඔයා lower trade එකක් ගන්නවා. එහෙම නැත්නම් fall trade එකක් ගන්නවා. trade එක ගද්දී මෙන්න මේ දැන් මේක අපි live නෙවෙයිනේ. මේක අපි back testing තමයි කරන්නේ. එතකොට live කරද්දී මේට වඩා වෙනස්. වෙනස මොකද්ද? ඔයා මේ candle එක දැකපු ගමන් trade එකට enter වෙන්න එපා. හරි? මෙතන crossing එක යනවා දැක්ක ගමන් මේක රතු පාට වෙච්ච ගමන් එකපාර trade එකට enter වෙන්න එපා. මෙන්න මේ වෙලාවේ මේ දේවල් සිද්ධ වෙන candle එක හැදිලා ඉවර වෙනකන් ඉන්න. මොකද හැදිලා ඉවර නොවුනොත් ඔයා trade එකට enter වුණාට පස්සේ candle එක වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේක හැදිලා ඉවර වෙනකම් බලන් ඉඳලා ඊළඟ candle එකත් හැදෙනවත් එක්කම අපි trade එකට enter වෙනවා. හරි. ඒතර මෙන්න මේ candle එකෙන් තමයි trade එකට enter වෙලා තියෙන්නේ. මෙන්න මේක. හරි. එතකොට 1 2 3 4 5 මාකට් එක වඩ පේනවා. පහළට ඇවිල්ලා තියෙනවා. දැන් මෙතන කුසින් එකෙන් අපිට ගන්න බෑ. ඇයි? මේ channel තියෙන්නේ පහළින්. පහළින් තියදී higher trades ගන්න බෑ. දැන් මෙතන win කරලා තියෙනවා. හැබැයි loss වෙන තැනුත් ඒ වගේම තමයි. ඒ නිසා ඒ අදාළ trend එක ආවට පස්සේ තමයි අපි trade වලට enter වෙන්නේ. හරි. ඔන්න මෙතන අපි අරන් තියෙන trade එක ඒ trade එක win කරලා තියෙනවා. මෙතන මොකද වෙලා තියෙන්නේ? මෙතන හැරෙන candle එකක් එක්ක. මෙතන ගත්තත් 1 2 3 4 5. trade එක win කරලා තියෙනවා. මෙතනින් අපිට ගන්න බෑනේ. ඇයි? මෙතනින් ගන්න බැරි. මෙයා down trend එකක් පෙන්වන්නේ. ඒ නිසා up එකට ගන්න බෑ. ඊපස්සේ මෙතෙන් දාවොත් මෙතන මෙන්න මේ candle එකකින්මයි ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා මෙතනදී මම trade එක ගන්නෙ නෑ. අපි higher trade එකක් බලමු up trend එකක. හරි. මෙතන අපිට මෙතන higher trade එකකට entry point එකක් තියෙනවා. හරි. මෙතනදී මොකද වෙලා තියෙන්නේ? ඔයා මුලින්ම බලන්න ඕනේ
MACD කියන ඉන්ඩිකේටර් එක ඔන්න ඔයාලට පේනවා. MACD ඉන්ඩිකේටර් එක නිල් පාටින් තමයි ලයින් එක එළියට එන්නේ. හරි. මෙන්න මේ ලයින් එක ක්‍රොස් වුණාට පස්සේ. එහෙනම් නිල් පාටින් ලයින් එක ගමන් කරනවා නම් අපි කියනවා මාකට් එක අප් වෙනවා කියලා. නිල් පාට ලයින් එක තමයි ඉහළට ගමන් කරන්නේ. ඊළඟට බලනවා සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එක හරි. ඒකේ කොළ පාට තමයි පේන්නේ. කොළ පාටින් නම් මාකට් එක අප් වෙනවා කියන සිග්නල් එක තමයි ඔයාලට දීලා තියෙන්නේ. ඊළඟට නිල් පාට ලයින් එක. අපේ 200 DM එකට වඩා ඉහළින් තමයි කැන්ඩල්ස් හදිලා තියෙන්නේ. එහෙනම් ඒකෙනුත් කියන්නේ මාකට් එක අප් වෙනවා කියලා. මෙයත් කියන්නේ අප් කියලා, මෙයත් කියන්නේ අප් කියලා, මෙයත් කියන්නේ අප් කියලා. ඔයා එහෙනම් හයර් ට්‍රේඩ් එකක් ගන්නවා. මෙන්න මේ ක්‍රොස් එක උන කැන්ඩල් එක හැදිලා ඊළඟ කැන්ඩල් එක හැදෙනවත් එක්කම තමයි ට්‍රේඩ් එකට එන්න වෙන්නේ. 1 2 3 4 5. මාකට් එක ඉහළට ගිහිල්ලා තියෙනවා. ඔයා ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. මේක කරලා බලලා අනිවාර්යෙන් මට කමෙන්ට්ස් ටිකක් ඕන. මේක හොඳයිද නරකයිද කියලා. ඉතින් මේක තමයි අද ඔයාලට අරගෙන ආපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එක. මම හිතනවා මේක ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඒ වගේම ගොඩක් ලේසි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මතක් කරනවා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. වගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපේ අනිත් වීඩියෝස් ටිකත් බලන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඒ වගේමයි ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා අපේ Telegram chat group එකේ link එක. ඒකට join වෙන්න කියලා ඔයාලට ආදරෙන් ආරාධනා කරනවා. එහෙනම් ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.